හායි යාළුවනි. අද මම මේ අලුත් පාඩමක් ගෙනවා. මේකේ මේ ගොඩක් අය රික්වෙස්ට් කරලා තිබුණා මගේ කමෙන්ට්ස් වල පුළුවන් නම් ASP.NET මේ MVC ප්ලේලිස්ට් එකක් හදන්න කියලා. ඉතින් මම තීරණය කරා එහෙම අලුතෙන්ම තියෙන .NET 7 එක තියෙන මේ ASP.NET MVC කියන එකෙන් MVC ප්ලැට්ෆෝම් එකේ නැත්නම් ආකිටෙක්චර් එකෙන් ඩිසයින් පැටර්න් එකෙන් අලුතෙන් ඇප්ලිකේෂන් එකක් හදන විදිය මේ ප්‍රොජෙක්ට් ස්ට්‍රක්චර් එක කොහොමද තියෙන්නේ, එතකොට මේකේ ආකිටෙක්චර් එක මොකක්ද, ඒ වගේම පොඩි ඇප්ලිකේෂන් එකක් අපි ලියමු මේ ප්ලේලිස්ට් එකෙන්. එතකොට තේරෙනවා ගොඩක් මේකේ තියෙන මිඩල්වෙයාර් කොහොමද වැඩ කරන්නේ, ඩිපෙන්ඩන්සි ඉන්ජෙක්ෂන් වැඩ කරන්නේ කොහොමද, එතකොට කන්ට්‍රෝලර්ස් වැඩ කරන්නේ කොහොමද, ඒවා එකට එක කොමියුනිකේට් කරන්නේ කොහොමද කියන එක මේ පාඩමෙන් මම පැහැදිලි කරලා දෙන්නම්. අද මම පටන් ගන්න එකෙන් පොඩි ඉන්ට්‍රොඩක්ෂන් එකක්. ඒ කියන්නේ මේ ප්‍රොජෙක්ට් ස්ට්‍රක්චර් එක මොකක්ද සහ මොකක්ද මේ MVC කියන පැටර්න් එක කියන හැටි අපි බලමු. හරි, මුලින්ම අපි බලමු මොකද්ද මේ MVC කියන්නේ කියලා. මෙතන MVC කියලා වචන තුනක් දීලා තියෙනවා. හරි, මේ වචන තුනෙන් අපි හිතුවොත් මම මේක තව ටිකක් zoom කරන්න. හරි, MVC මේ වචන තුනක් දීලා දෙනවා. මේ MVC වචන තුනෙන් පළවෙනි එකෙන් කියනවා මෙන්න මෙතනට කියනවා අපි මෙන්න මේකට අපි හිතමු මොඩල් කියනවා මොඩල් කියලා. හරි, ඒතර ඊළඟ එක මේකට අපි කියනවා view. හරි, ඊට පස්සේ අපි කියනවා මෙන්න මෙයාට අපි කියනවා ඒකට controller. මෙන්න මේක තමයි මේ MVC කියන එකේ තේරුම. ඒ කියන්නේ model view controller. මේක design pattern එකක්. model එක කියන්නේ මොකද්ද? view එක කියන්නේ මොකද්ද? එතන control එක කියන්නේ මොකද්ද? එතන මේ ටිකෙන් තමයි කියන්නේ. මේකට අපි කියනවා design pattern එකක්. ඒ කියන්නේ model view controller. මේක පිළිවෙලක් තියෙනවා. ඇයි M මුලින් තියෙන්නේ? ඇයි model එක මුලින් ඊට පස්සේ view එක ඊට පස්සේ තියෙන්නේ? ඊට පස්සේ ඇයි මේ control එක තියෙන්නේ කියන එක මම එකින් එක පැහැදිලි කරන්නම්. මේකට හේතුවක් තියෙනවා. ඒ කියන්නේ model එක අපි හිතමු දැන් මට requirement එකක් එනවා කියලා. මෙන්න මේම හිතන්නකෝ. මට requirement එකක් එනවා. අපි මේ requirement එක ගමු develop කරන්න. කියනවා මෙන්න මෙහෙම කතන්දරයක්. මම කියනවා I have a service station. මං ගාව service station එකක් තියෙනවා. මං එකෙන් services දෙනවා. I do different services for few types of vehicles. අන්න වාහන කීපයකට මම මේ services දෙනවා කියලා කියනවා. ඊට පස්සේ මම කියනවා හරි. එතකොට I do services for cars, vans and bikes. ඔන්න කාර් වලටයි වෑන් වලටයි සහ බයික් වලටයි මම මේ services දෙනවා. හරි, ඊට පස්සේ මම කියනවා I also have my staff assigned to these services. මේ services වලට මම staff එක assign කරලා තියෙනවා. මගේ staff එකක් තියෙනවා. එතකොට මම manager, එහෙම නැත්නම් මම අයිතිකාරයා. මට staff එකක් ඉන්නවා මේ services කරන. හරි, ඊට පස්සේ කියනවා මේ services කරන staff එකක් ඉන්නවා. මේ staff assign කරන services ඒ වගේම එතකොට services තියෙන කාර් වලට හරි වෑන් වලට හරි බයික් වලට හරි එතකොට මේවට assign කරනවා. ඒකම තව එකක් මම කියනවා I need to see a progress of all services. අන්න progress එකක් බලන්න ඕනේ මේ services වල. ඒ කිව්වේ මොකද්ද? මේ staff එක්කෙනා මෙයා මොනවද කරන services. දැන් මේක in progress ද. හරි. එතකොට also I keep a track of my customers. අන්න මෙන්න requirement එක. මගේ ගාව service station එකක් තියෙනවා. මගේ ගාව services types තියෙනවා මේ vehicles වලට. car, van මෙන්න මේ ටික තමයි services කරන්නේ. එතකොට ඒ වගේම තියෙනවා මට staff එකක් ඉන්නවා. ඒගොල්ලෝගේ මේ services වලට මම assign කරනවා. සහ මට මේකේ progress එකක් බලා ගන්න ඕනේ. ඒ වගේම මට ඕනේ මේ customers ලා track කරගන්න. අන්න මේක තමයි මගේ requirement එක. ඒතර මේ requirement එකට අනුව හරි මෙන්න මේ MVC කියන ස්ට්‍රක්චර් එකට දාගන්නයි ඕනේ මට. අපි ඒක කරන්න හැටි බලමු කොහොමද කියලා. ඒක මම නිකන් එක්ස්ප්ලেইন කරන්න මේ පිළිවෙල ඇයි කියලා. ඒක මෙහෙමයි වෙන්නේ. ඒකේ මෙන්න මෙහෙම කතන්දරයක් තියෙනවා. දැන් බලන්න මට තියෙනවා දැන් මම කිව්වොත් එහෙම බලන්න මේකේ තියෙනවා I have a service station and I give different services. අන්න different services මේක එකක්. එක එක ಜಾති services දෙනවා. ඊට පස්සේ vehicles වලට දෙනවා. ඔන්න vehicles ටික තියෙනවා. ඊට පස්සේ තියෙනවා අපිට මග්ගා තියෙනවා services කියනවා. මග්ගා services තියෙනවා.
ඔන්න සර්විසස් තියෙනවා. ඊට පස්සේ මම vehicles තියෙනවා. ඔන්න මෙයා ඊට පස්සේ types තියෙනවා cars, vans, bikes මේක මේ types. ඊට පස්සේ මගේ ගාව staff එකක් ඉන්නවා. එතකොට ඒගොල්ලන්ව assign කරන services වලට. ඊට පස්සේ කියනවා මට මේ progress එකක් බලා ගන්න ඕනේ. අන්න. ඊට පස්සේ කියන ඒ වගේම ඔන්න customers list එකක් ඉන්නවා මග්ග. customers ලා ඉන්න. ඔන්න බලන්න. services තියෙනවා, vehicles තියෙනවා, staff එකක් ඉන්නවා, customers ලා ඉන්නවා. මෙන්න මේවට තමයි අපි කියන්නේ model එකක් කියලා. models. දැන් තේරෙනවද? එතකොට model එකක් තමයි මුලින්ම තීරණය ගන්න ඔන්න මගේ models ටික. මේ මගේ requirement එක. ඒ කියන්නේ මගේ මේ requirement එක fulfill කරගන්න මට models ටිකක් ඕනේ. එතන මේක තමයි මගේ models ටික. මගේ system එකේ models ටික තමයි මේ තියෙන්නේ. එතකොට මේ දැන් මම මේ architectural design එක ගැන හිතනවා. හරි. models ටික okay. දැන් මොකද වෙන්නේ? ඊට පස්සේ models okay. models කිව්වම මොකද වෙන්නේ? මේ models වල අපි තුන් මම එකක් අරන් පෙන්නන්න. අපි පස්සේ මේක fine tune කරනවා. අපි තුන් මම ගත්තා කියමු services කියන එක. model එකක් මම තියන්නේ කරනවා. ඔන්න services කියන model එක. services ඔන්න model එක. හරි. මේ services model එකේ තියෙන්න පුළුවන් මොනවද? මේ උඩින් කියන්නේ මෙන්න මේකේ තියෙන්න පුළුවන් ID එකක්. මේ service ID එකක්. නිකන් හිතමු දැන්ට service ID එකක්. ඊට පස්සේ service ID එකක් තියෙන්න පුළුවන්. ඊට පස්සේ මේකේ title එකක් තියෙන්න පුළුවන්. මං කියනවා title එකක් තියෙන්න පුළුවන්. හරි. ඔන්න title එකක් තියෙනවා. ඊට පස්සේ මං කියනවා මේකේ තියෙන්න පුළුවන් type එකක්. ඒ කියන්නේ මොන જાතියේ service එකක්ද කියලා. මේක body wash එකක්ද? ඒ වගේ එකක්. ඔන්න ඔය වගේ model එකක් අපි design කරගන්න. ඔන්න model එකක්. දැන් තේරෙනවද මේක තමයි model එකක්. එතකොට මේ model එකට data දාගන්න එපා. තේරෙනවද? මේ model එකට data දාගන්න ඕනේ. එතකොට මේකේ service එකක් වලට add කරන්න. අන්න එතෙන්දී අපිට එනවා view එකක්. අපිට view එකක් ඕනේ වෙන්නේ. එතකොට view එකක් ඕනෙන්නේ මේකට data දාන්න. එතකොට ඊළඟට අපි තුමු තව එකක් තියෙනවා මේ service එක. දැන් අපි තුමු view එක පෙන්වන්න එපා. කවුරු හරි කියනවා මට තියෙන services ටික පෙන්වන්න. අන්නේ තියෙන services ටික model එකයි view එකයි communicate කරන එක තමයි කියන්නේ අපි control එකක් කියලා. අන්න ඒකෙන් තමයි පිළිවෙලක් එන්නේ. model එක මුලින් එනවා. ඒකට view ටික design කරනවා. ඊට පස්සේ මේ දෙන්න communicate කරන්න යටි control එකකින් කියනවා. මෙන්න මේකට තමයි model view control එක කියන්නේ. අපි තව view එකක් ගත්තොත් මෙන්න මේ විදියට අපි හිතුවොත්. අපි මේක තමයි මගේ MVC application එක. හරි. මට තියෙනවා මේක අපි කියමු server එක කියලා. මගේ server එකේ MVC application එකක් තියෙනවා. හරි. ඒකේ තියෙනවා අං ගන්නවා මගේ model තියෙනවා. ඊට පස්සේ තියෙනවා controller එක. controller. හරි control එක තියෙනවා. දැන් model එක මේ පැත්තට දාමු. ඔන්න control එක තියෙනවා. ඊට පස්සේ තව එකක් එනවා. අපි මොකද්ද? view එක. දැන් අපි හිතමු user කෙනෙක් ඉන්නවා. මෙතන. අපි તો මෙතන ඉන්නවා කියලා user කෙනෙක්. අපි ගමු user කෙනෙක් ඉන්නවා මෙතන. ඒ server එකේ. ඔන්න user. නැත්නම් browser එක කියමු. මෙයා මුලින්ම මං කිව්වොත් මට මෙන්න මෙතනින් මට service මේ service list එක බලන්න ඕනේ කියලා. එයා මෙතනට ගේනවා request එකක්. මෙන්න මේ control එකට request එක එන්නේ. තේරෙනවද? මුලින් මෙන්න control එකට. control එකට කියනවා හරි මට service list එකක් පෙන්නන්න. එයා බලනවා service list එක නම් හරි service list එකට නම් data එපයි. එතකොට එයා ගිහින් බලනවා මෙතනට. මේකට ගිහිල්ලා එයා තීරණය කරනවා මෙන්න මේකේ මට data ටිකක් දෙන්න. එතකොට model එකෙන් කරන්නේ මොකද්ද? එයා එළියට ගිහිල්ලා බලනවා database එකක් මොකක් හරි තියෙනවා නම්. අපි તો මේ එළියේ database එකක් තියෙනවා කියමු. database එකක් කියමු database. එයා මේකෙන් ගිහිල්ලා මෙතනින් බලනවා. අරගෙන data ටික ආපහු ගන්නවා මේකෙන් මෙහාට ගේනවා. data ටික ගෙනාවා. ඊට පස්සේ මෙයා ආපහු control එකට එනවා. මෙයා control එකට ආවා. ඇවිල්ලා ඊට පස්සේ කියනවා හරි මට මේ අදාළ view එක අරගන්න. view එක අරගෙන view එකකින් ආපහු control එකට එනවා. ඇවිල්ලා ඊට පස්සේ response එකක් දෙනවා. user මෙන්න ඔයාගේ list එක. ඔන්න ඔක තමයි පිළිවෙල. එතකොට මෙහෙම ගත්තොත් මුලින්ම request එකක් යනවා control එකට. ඒක එක
කන්ට්‍රෝල් එකේ මොඩල් එකට ගිහිල්ලා data ටිකක් අරගෙන වෙලා ආපහු කන්ට්‍රෝල් එකට වෙලා ආපහු view එකට ගිහිල්ලා ආපහු වෙන. මෙන්න මේකට තමයි මේ ආකිටෙක්චර් එක වැඩ කරන විදිය. රික්වෙස්ට් එක. එතකොට ඒකෙන් අපි මොඩල්ස් මුලින් ඩිසයින් කරලා ඒකට අනුව views ගන්නවා. හරි. ඒතර මේ ආකිටෙක්චර් එකෙන් පිටපයින්න බෑ. මේ ආකිටෙක්චරෙන් පිටපයින්නවා කියන්නේ මෙන්න මෙහෙම කතන්දරයක්. මොඩල් එකකින් කෙලින්ම view එක access කරන්න බෑ. ඒක මේ ආකිටෙක්චර් එකෙන් පිටපැනිල්ලක්. මේක වැරදි. මේක කරන්න එපා. හැමතිස්සෙම කන්ට්‍රෝල් එක හරහා තමයි කොමියුනිකේට් කරන්නේ. ඒකෙන් තමයි මේකට මොඩල් view controller කියලා කිව්වේ. MVC කියන ආකිටෙක්චර් කියලා කිව්වේ ඒක තමයි. හරි. දැන් ඔයගොල්ලන්ට තේරුණා ඇති මේ ආකිටෙක්චර් එක මොකක්ද කියලා. ඒතකොට ඔන්න ඔහම තමයි මේ ආකිටෙක්චර් එක වැඩ කරන්නේ. මොඩල් view control අපි රික්වයර්මන්ට් එකක් බලුවා. අපි ආකිටෙක්චර් එකක් බලුවා. අපි ඊළඟ පාඩමෙන් බලමු මේක අලුතෙන් ප්‍රොජෙක්ට් එකක් හදාගෙන ප්‍රොජෙක්ට් ස්ට්‍රක්චර් එක කොහොමද තියෙන්නේ කියලා.